ඉතින් කැපසිටර් චෙක් කරන්න හොඳ මල්ටිමීටරයක් අද ගෙනාවා. කැපසිටර් විතරක් නෙවෙයි අනිත් සියලුම වැඩ ටික කරගන්න පුළුවන් සුපිරි මල්ටිමීටරයක් ගෙනාවා. ඉතින් මේක ඔයාලට නොසිතන මිලකට, ඒ කියන්නේ සාමාන්‍ය මාකට් එකේ තියෙන මිලට වඩා ගොඩක් අඩු මිලට අපෙන් ගන්න පුළුවන්. මිලත් අපි කියනවා. එහෙනම් අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද තත්ත්වය කියලා. ආයිබෝවන් කියලා ඔයගොල්ලෝ හැමෝම මගේ YouTube channel එකට පිළිගන්නවා. ඉතින් ඉලෙක්ට්‍රොනික වලට ආසාය තමයි මගේ YouTube channel එක බලන්නේ. රිපෙයාර් වීඩියෝ තමයි මම ගේන්නේ. ඉතින් මේක ගෙනාවේ ගොඩක් අය අහලා තිබ්බ හොඳ මල්ටිමීටරයක් ගන්න මොකද්ද කියලා. ඊට පස්සේ මම ඔයාලට ගෙනාවා Unity දාග මල්ටිමීටරයක් මීට කලින් Unity 33C+ කියන මල්ටිමීටරේ. ඉතින් ඒ මල්ටිමීටරේ දාලා තිනකොට ගොඩක් කට්ටිය අහලා තිබ්බා අයියා කැපසිටර් චෙක් කරන්න බැරිද කියලා. කැපසිටර් චෙක් කරන්න බෑ. ඒකේ කියන්නේ කැපසිටර් වැලියුස් චෙක් කරන්න බෑ. හැබැයි අර කැපසිටර් එක වැඩ කරනවද නැද්ද කියලා චෙක් කරගන්න ඒ මල්ටිමීටරේ පුළුවන්. ඉතින් මට හිතුණා කැපසිටර් චෙක් කරන්න පුළුවන්. ඒ කියන්නේ කැපසිටර් වැලියු එක චෙක් කරන්න පුළුවන් හොඳ මල්ටිමීටරයක් ගේන්න Unity දාගම. ඉතින් ඒක තමයි අද ගෙනාවේ. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරලා තියාගන්න. අපි බලමු මේ මල්ටිමීටරේ තියෙන performance එක කොහොමද. අද මෙන්න මේ Unity ලාග B+ මල්ටිමීටරයක් තවත් UT136B+ කියන මල්ටිමීටරේ. මේට කලින් මං ගෙනාවේ C+ එකක්. ඒක Unity ලාගමයි. හැබැයි 33C+ එක. ඒකට වඩා මේක ෆීචර්ස් හොඳයි. මේක චුට්ටක් ඊට වඩා මිලෙන් වැඩි. ඉතින් අර මල්ටිමීටරයට වඩා විශේෂ පහසුකම් ගොඩක් මේ මල්ටිමීටරේ තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේකට ඒ තියෙන පහසුකම් මොනවාද කියලා. රයිට්. ඉතින් මේ මල්ටිමීටරේ මෙන්න මේ විදිහට තියෙනවා. ඔයාලට පේනවා මේ පැත්තේ තියෙනවා මේක චෙක් කරන්න පුළුවන් ටික. ඉස්සරහින් තියෙනවා මෙතන ගහලා B+ එක තමයි මට ඒවලා තියන්නේ අද මං අරගත්තේ B+ එක. හරි. ඉතින් මල්ටිමීටරේ මෙන්න මේ විදිහට තියෙනවා. අපි මේක අන්බොක්ස් කරගෙන බලමු. මෙන්න මේ විදිහට මල්ටිමීටරේ තියෙනවා. ඉස්සල්ලාම මම මේක පැත්තකින් තියාගන්නම් ඉස්සල්ලා. ඊට පස්සේ ගත්තම් බොක්ස් එකේ තව එනවා අපට වයර් දෙක, ප්‍රොප් දෙක. ඒකත් මම තියාගන්න. තව ඔයාලට බැටරි දෙකක් හම්බ වෙනවා. හරි. ඉස්සල්ලාම මම වයර් එක ගැන විස්තර කරන්න. වයර් එක ගත්තම 33 C+ එකේමයි. වීඩියෝ එකේ ලින්ක් එක මම දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ ගිහලා බලන්න. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට මල්ටිමීටර් එක ගත්තම ඔයාලට මේකෙත් පේනවා C33 plus මල්ටිමීටරයට වඩා. ඒ කියන්නේ 33C+ මල්ටිමීටරයට වඩා ගොඩක්ම වෙනස්. හෝල්ඩ් බටන් එකයි සිලෙක්ට් බටන් එකයි මේ වෙනස් විදිහට ඇවිල්ලා. ඊට පස්සේ මෙතන තියෙනවා ට්‍රාන්සිස්ටර් චෙක් කරගන්න එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන NCV non conducted voltage චෙක් කරගන්න පුළුවන්. ඊට පස්සේ HFE තියෙනවා. ඊට පස්සේ කැපසිටර්. ගොඩක් අය අහපු එකක් තමයි මෙන්න මේ කැපසිටර් චෙක් කරගන්න පුළුවන්ද කියන එක. ඉතින් මේ පහසුකමත් මේ මල්ටිමීටරේ තියෙනවා. මල්ටිමීටරයට වඩා වැඩියෙන් තියෙන පහසුකම් ටික මේක. ඊට වඩා සුවිශේෂී දෙයක් තියෙනවා මේ මල්ටිමීටරේ. මොකක්ද දන්නවද? මෙන්න මේකේ තියෙන සුවිශේෂීම දේ තමයි මේක ඔටෝ එකක්. දැන් අර මල්ටිමීටරේ නම් ඕම්ස් රේන්ජ් එහෙම අපිට සිලෙක්ට් කරන්න තිබ්බා. මේක එහෙම නැහැ. මේක ඔටෝම කනෙක්ට් කරගන්නවා රේන්ජ් එක මොකක්ද කියලා. එහෙම පහසුකමකුත් තියෙනවා. රයිට්. ඉතින් මේකේ බැටරි දාන්න තියෙන්නේ මෙන්න මෙතනට. මේ බෑක් කවර් එක අපි ගලව ගමු. බෑක් කවර් එක මෙන්න මේ විදිහට ගලව ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ගලවගෙන මේක ස්ටෑන්ඩ් එකක් තියෙනවා. මෙන්න මේ විදිහට තියන්න පුළුවන් ස්ටෑන්ඩ් එකක්. ඒකත් හොඳ ක්වොලිටි එකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනට තමයි බැටරිය දාගන්න ඕන. මෙතන නට් එක ගලවලා ඔයාලට මෙන්න මේ වගේ බැටරි දෙකක් හම්බ වෙනවා. ඒ දෙක දාගන්න ඕන. ඉතින් මම මේකට බැටරි දෙකක් දාගෙන තියෙන්නේ. අපි බලමු මේක ඔන් කරලා කොහොමද කියලා. ඉතින් මේ කවර් එක ගැන කිව්වම මේකත් හොඳ ලෙදර් එකක්. සාමාන්‍ය හොඳ ෆිනිෂින් එකක් තියෙනවා. ඒගොල්ලෝ හොඳයි මේක. මෙතන ප්‍රොප් දෙක ගහ ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ප්‍රොප් දෙක ගහ ගන්න පුළුවන් අර C33C+ එකේ වගේමයි. මෙන්න මේ විදිහට ප්‍රොප් දෙක ගහ ගැනීමේ හැකියාවක් තියෙනවා මෙන්න මේ කවර් එකේ. රයිට්. ඉතින් කවර් එක අපි නැවතත් හයි කරගමු මල්ටිමීටරේට. මෙන්න මෙහෙම දාලා මෙන්න මේ විදිහට හයි කරගමු. හරි. රයිට්. ඊට පස්සේ මෙන්න මෙහෙම තියාගන්න පුළුවන්. මේකේ ගත්තම මේ තියෙන සිලෙක්ට් බටන් එක, මේ තියෙන හෝල්ඩ්, ඊට පස්සේ ඩිස්ප්ලේ එක එළිය කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඩිස්ප්ලේ එකේ ආලෝකය ගන්න පුළුවන් බටන් එක. මේක මෙන්න මේ විදිහට මල්ටිමීටරේ ඔන් කරගෙන මේ බටන් එක ප්‍රෙස් කරගෙන ඉන්නකොට මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ එක එළිය වෙනවා. එතකොට ඔයාලට කරුවලේ වුණත් වැඩක් කරගන්න පුළුවන්. සාමාන්‍ය ආලෝකයක් නැති තැනක වුණත් වැඩක් කරගන්න හැකියාව තියෙනවා. රයිට්.
ඊට පස්සේ තියෙනවා මෙන්න මෙතන select button එක. මේකෙදි තියෙන්නේ මෙන්න මෙතනදී මේ වගේ තුනක් මෙතන තියෙනවා. ඒ කියන්නේ ohm එකයි, buzzer mode එකයි, diode mode එකයි මෙතන තියෙනවා. ඉතින් මේ තුනම චෙක් කර ගැනීමේදී මෙන්න මෙතන select button එකකින් ඔයාලට පේනවා දැන් ohms mode එකට වැටුණා. දැන් diode mode එකට වැටුණා. දැන් ohms mode එකට වැටුනේ. ඉස්සලා තිබ්බේ buzzer mode එකේ. right. ඉතින් එහෙම සිලෙක්ට් කරගන්න තමයි මෙතන සිලෙක්ට් බටන් එක තියෙන්නේ. right. ඉතින් ඒ ටික මම හිතනවා තේරුණා ඇති කියලා ඔයාලට. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ අපි මේකට ප්‍රොප් දෙක මෙන්න මේ විදිහට හයි කරගමු. ප්‍රොප් දෙකටත් මෙන්න මේ වගේ කෑලි දෙකක් හම්බ වෙනවා. ඒක ගලවලා තමයි හයි කරගන්න ඕන. right. ඉතින් කොමන්ඩ් එක ගහනවා මම කොමන්ඩ් එකටම. ඊට පස්සේ මේක ගහනවා මෙතනට. right. වයර් දෙක මේ විදිහට ගත්තා. right. ඉතින් මෙතන තියෙනවා බසර් මූඩ් එක අපි ඉස්සෙල්ලාම බසර් මූඩ් එක චෙක් කරලා බලමු. ආඩ වෙනවා බසර් මූඩ් එක හොඳට වැඩ කරනවා. මම මුලක ඉඳන් මේ ඔක්කොම චෙක් කරගෙන යන්නම්. මේ එකෙන් එකට මේ ඔක්කොම චෙක් කරගෙන යන්න. right. ඉතින් මම මෙන්න මේව AC voltage චෙක් කරගන්න AC voltage මූඩ් එකට දාගන්නවා. ඊට පස්සේ මම display එක එළිය ගන්නවා. ඊට පස්සේ මේකට මම කරන්ට් එක දීලා තියෙන්නේ. අපි බලමු මේකේ voltage එක චෙක් කරලා. ඔයාලට පේනවා වෝල්ටේජ් එක හරියටම 222.8ක් පෙන්වනවා. මෙතනින් ඕනනම් වෝල්ටේජ් එක හෝල්ඩ් කරගන්න පුළුවන්. ඒකට ඒක තියෙනවා. එහෙම අවශ්‍යතාවයක් නැත්නම් අපිට හෝල්ඩ් කරගන්න අවශ්‍යතාවයක් නැහැ. මෙතන ඔයාලට පේනවා මේක හයි වෝල්ටේජ් එකක් කියලා ඉන්ඩිකේට් කරනවා. බස් එක වදිනවා. මේ ගානට ඇත්තටම මේ පහසුකමක් මේකට දීලා තිනවා. ගොඩක්ම වටිනවා ඇත්තටම. අපි බලමු දැන් DC වෝල්ටේජ් එකකුත් චෙක් කරගෙන. ඉතින් AC වෝල්ටේජ් තමයි 220ක් චෙක් කරගත්තේ මම මේන් කරන්ට් එකට ගහලා. අපි බලමු DC වෝල්ටේජ් එකක් චෙක් කරගෙන. right. ඉතින් අපි බලමු දැන් DC වෝල්ටේජ් එකක් චෙක් කරගෙන මෙන්න මේ විදිහට මම DC මෝඩ් එකට දාගන්නවා. ඊට පස්සේ DC 12 වෝල්ට් චාර්ජර් එක මම වෝල්ටේජ් එක චෙක් කරගන්නවා. ඔයාලට වෙනවා 12 වෝල්ට් හරියටම පෙන්වනවා වෝල්ට් 12කුයි 0.4කුයි. ඉතින් වෝල්ට් එකත් හරි රීඩින් මේකේ පෙන්වනවා. අපි බලමු මෙන්න මේ පවර් සප්ලයි එක මම වීඩියෝ එකක් කරලා තියෙනවා. මේකත් අපි ගව ගන්න තියෙනවා. ඉතින් මේ පවර් සප්ලයි එකේ වෝල්ටේජ් වෙනස් කරන්න පුළුවන් කියලා ඔයාලා දන්නවා. ඉතින් මේ ඊළඟට වෝල්ට් 15ට අපිට දාගන්න පුළුවන්. ඒකට 15.2ක් පෙන්වනවා වෝල්ටේජ් එක. ඊට පස්සේ 16ට දාගන්න පුළුවන්. ඒකට 16.1ක් පෙන්වනවා. ඊට පස්සේ 18ට දාන්න 14ට දාන්න පුළුවන්. ඒකට 17.8ක් පෙන්වනවා. ඊට පස්සේ 19ට පුළුවන්. 20ට පුළුවන්. 20ට ඊට පස්සේ 24ට. ඔයාලට පේනවා වෝල්ටේජ් ටික හරියටම පෙන්නනවා. ඉතින් කොහොම තමයි DC වෝල්ටේජ් එකක් චෙක් කරගන්න ඕන මේකෙන් එන රීඩින් එක. right. ඉතින් ඊළඟට තියෙන ඔප්ෂන් එක තමයි ඔයාලට පේනවා මිලි වෝල්ට් මයින්ඩ් පුළුවන් මේකේ. ඒක AC DC විදිහට අපට මයින්ඩ් පුළුවන්. right. ඉතින් මෙතන දාගත්ත මම මිලි වෝල්ට් මයින්ඩ් තැනට. ඊට පස්සේ මෙතන පුළුවන් අපට සිලෙක්ට් එකෙන් AC වලට දාගන්න ඕන AC වලට, DC වලට දාගන්න ඕන DC වලට දාගන්න. ඉතින් මම DC වලට දාලා මේකේ 12 වෝල්ට්ම මයින්නවා. මොකද මට මිලි වෝල්ට් මානයක් මයින්න නැහැ. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඔයාලට පේනවා මේකේ මිලි වෝල්ට් ප්‍රමාණයට වඩා වැඩි. ඒ කියන්නේ වෝට් ප්‍රමාණයක් තියෙන හින්දා මෙතන ඔයාලට පේනවා වෝල්ටේජ් වැඩි කියලා පෙන්නනවා මේ මල්ටිමීටරෙන්. ඒ කියන්නේ මල්ටිමීටරේට කිසිදු ඩැමේජ් එකක් වෙන්නේ නැහැ වැඩි වෝල්ටේජ් එකක් ගියාම. සුපිරියටම මේක තියෙනවා ඒ අතින් බලනකොට. මං ගා මිලි වෝල්ට් ප්‍රමාණයක් මනින්නේ නැහැ. ඒකෙන් හින්දා මම මනින්නේ නැහැ. right. ඊළඟට එනවා මෙන්න මේ විදිහට ohms buzzer mood එක සහ diode mood එකට. මේකදී ohms resistor ඊට පස්සේ diode සහ connectivity තියෙනවද කියලා අපට wire වල එහෙම බලා ගන්න පුළුවන්. ඉතින් අපි ohms මෙතනින් select කරගන්න පුළුවන් ඕන එක. මම ohms වලට දාගත්තා. ohms වලට දාගෙන මෙන්න මේ විදිහට resistor ටිකක් ගන්නවා. ඉතින් මේ වගේ අගේ මැනගමු. අපි බලමු මේකේ අගේ කොහොමද කියලා. මේකේ ඇවිල්ලා 5.6යි k ohms. මේකේ අගේ අපි බැනලා බලමු. මේක ඔටෝ රේන්ජ් හින්දා අපට සිලෙක්ට් කරගන්න අවශ්‍යතාවයක් නැහැ. ohms වලට මෙතෙන් සිලෙක්ට් කරා. මෙන්න මේ විදිහට චෙක් කරගත්තා. ඔව්. මම මෙතනින් මෙන්න මේ විදිහට
5.6යි 3ක් පෙන්නනවා 5.6යි 3ක් පෙන්න්නනවා 5.6යි 3යි K ඕම්ස් කියලා ඔයාලට පේනවා මෙතන පෙන්නනවා 5.6යි K ඕම්ස් කියලා හරියටම රීඩින් එක පෙන්නනවා මේ රෙසිස්ටර් එකේ රයිට් ඊට පස්සේ අපි ගමු මෙගා ඕම්ස් එකක් තියෙනවා 1 මෙගා ඕම්ස් ඉතින් මම මේ විදිහට ආපහු නැවත ඩිස්ප්ලේ එක ගන්නවා එළිය රයිට් මෙන්න මේ විදිහට 1 මෙගා ඕම්ස් රෙසිස්ටර් එකකගේ වාට පෙන්වනවා හරියටම 1 මෙගා ඕම්ස් කියලා මෙතන එම් අකුරු පෙන්නලා තියෙනවා 1 මෙගා ඕම්ස් කියලා පෙන්නනවා හරියටම රීඩින් එක මෙන්න මේ රෙසිස්ටර් එකේ මෙහෙම අල්ලන්න යන්න එපා ඒක රීඩින් වෙනස් වෙන්න ඉඩ තියෙනවා ඔයාලට පේනවා මෙහෙම ඇල්ලලා චෙක් කරොත් මේ මල්ටිමීටරේ රීඩින් එක වෙනස් වෙනවා මෙන්න මෙහෙම චෙක් කරන්න ඕනේ එකක් අතින් අල්ලගත්තට කමන්නේ අනිත් එක අල්ලගන්න බැහැ රයිට් අනිත් රෙසිස්ටර් අපි චෙක් කරගමු මේක නම් මට මතක විදිහට 470යි ඕම්ස් වෙන්න ඕන ඔව් 470යි ඕම්ස් ඉතින් මේකත් මම මෙන්න මේ විදිහට සෙට් කරගන්නවා ඔයාලට පෙන්නනවා අපට අගයක් පෙන්නනවා මෙන්න මේ විදිහට කිලෝ ඕම්ස් වලින් තමයි පෙන්වන්නේ 0.48යි ඔහොම කිලෝ ඕම්ස් ගානක් පෙන්වනවා මම මේක ඕම්ස් වලට නැවත දාගන්නවා රයිට් මේක මම හෝල්ඩ් කරලා තියාගන්නවා මෙතන පෙන්වනවා ඔයාලට මෙතන විස්තරයක් දෙන්න ඕනේ මෙතන කිලෝ ඕම්ස් වලින් තමයි පෙන්වන්නේ කිලෝ ඕම්ස් 0.48යි කියලා පෙන්වන්නේ මේක 470යි ඕම්ස් එකක් මට මතක විදිහට 470යි වගේ වෙන්න ඕන අපි බලමු ලං කරලා මේක 470යි මෙතන ඕම්ස් ගාන පොඩ්ඩක් වැඩි වෙලා පෙන්වනවා මෙතන කිලෝ ඕම්ස් වලින් තමයි පෙන්වන්නේ ඒකෝට මේක 0 ගානකින් 4යි 8යි 9යි කියන්නේ මේක ඕම්ස් 489ක් කියලා තමයි පෙන්වන්නේ ඉතින් මෙතන 470ට 489ක් කියලා පෙන්නනවා රයිට් අපි දැන් බලමු ඩයෝඩ් එකක් චෙක් කරලා ඩයෝඩ් මෝඩ් එකකින් ඉතින් මම මෙන්න මේ විදිහට ඩයෝඩ් වර්ග තුනක් ගත්තා සෙනෝ ඩයෝඩ් එකක් සහ නොර්මල් ඩයෝඩ් එකක් මේක ඇම්පියර් 6ක ඩයෝඩ් එකක් බලමු මේක චෙක් කරලා කොහොමද කියලා මෙතනින් අපි සිලෙක්ට් කරගන්න ඕන හෝල්ඩ් එකෙන් අයින් කරගත්තා ඊට පස්සේ සිලෙක්ට් කරගන්නවා බස් මෝඩ් එක ඕක මේක ඩයෝඩ් මෝඩ් එක ඩයෝඩ් මෝඩ් එකට දාලා මම මෙන්න මේ විදිහට මේක නම් අවුලක් නැහැ ප්‍රතිරෝධයක් අපිට එහෙම කිසි දෙයක් පෙන්වන්නේ නැහැ අත් දෙකෙන් ඇල්ලුවාට මෙන්න මෙතනින් මොකටත් මම අත් දෙකෙන් අල්ලන්න යන්නේ නැහැ මෙන්න මේ විදිහට තියෙනවා ඔව් එක පැත්තකට වැඩ කරන්නේ නැහැ කොහොමත් අනිත් පැත්තට අපි බලමු රයිට් ඔයාලට පෙන්නනවා 493ක් කියලා පෙන්නනවා වගේ මේ ඩයෝඩ් එක හොඳයි ඩයෝඩ් එක චෙක් කරගන්න මෙන්න මේ විදිහට රයිට් ඊට පස්සේ මේ ඩයෝඩ් එක අපි බලමු ඒකෙත් ඒ පැත්තට පෙන්වන්නේ නැතුව ඇති බලමු හොඳයි දන්නෙත් නැහැ 551ක් පෙන්වනවා මේ ඩයෝඩ් එකත් හොඳයි ඒකෙත් ඒ විදිහට පෙන්වනවා ඊට පස්සේ සෙනා ඩයෝඩ් එකක් තියෙනවා අපි ගාව ඒවත් ඒ විදිහටමයි චෙක් කරන්නේ ඒක ඒ පැත්තට අගිය පෙන්නනවා මේ පැත්තට පෙන්වන්නේ ඒකත් හොඳයි රයිට් මේකේ කනෙක්ටිවිටි එකක් තියෙනවා ඒ කියන්නේ බස් මෝඩ් එකත් ඔයාලට ගන්න පුළුවන් chance එකක් තියෙනවා මේකේ බස් මෝඩ් එකත් වෙනම දීලා තියෙනවා බස් මෝඩ් එක විදිහට මෙන්න මේ විදිහට ඒකත් තියෙනවා කනෙක්ටිවිටි එක බලා ගන්න පුළුවන් බෝඩ් එකේ ෂෝට් හොයනකොට මේ ඩයෝඩ් මෝඩ් එකේ දාලා හොයන එක හොඳයි මොකද අපි වැඩිම ඩයෝඩ්නේ චෙක් කරන්නේ ෂෝට්ද කියලා සාමාන්‍යයෙන් ඩයෝඩ් ඊට පස්සේ කැපැසිටර් වගේ ඒවා ෂෝට් වෙලා ලීක් වෙලා තියෙනවද කියලා බලනකොට මේක හොඳයි රයිට් ඊට පස්සේ ඔයාලා ඉල්ලපුම අංගය කැපැසිටර් චෙක් කරන්න පුළුවන් මෙන්න මේ මල්ටිමීටරෙන්. ඒ කියන්නේ කැපැසිටර් එකක් හොඳයිද නැද්ද කියන එක නෙමෙයි වැලියුස් තමයි චෙක් කරගන්න පුළුවන් වෙන්නේ. ඒකට වැලියුස් අඩු නම් ඒවා මාරු කරලා වෙන එකක් දාගන්න හැකියාව තියෙනවා. රයිට්. ඉතින් මම කැපැසිටර් වර්ග කිහිපයක් ගෙනාව ඔයාලට පෙන්වන්න වීඩියෝ එකට. මෙන්න මේ විදිහට අපි මේ ඔක්කොම මනලා බලමු. රයිට්. මං ගාව තියෙනවා මෙතන මේකේ අගය මං හිතන්නේ 10යි UF 50යි වෝල්ට් එකක්. ඔයාලට පෙන්වන්න. ඉතින් මේකේ මං මේකට නම් පෙන්වනවා අතර කනෙක්ටිවිටි පෙන්වනවා. ඒ කියන්නේ මේකෙත් අත ගාව ගන්න නැතුව මෙන්න මේ විදිහට මං තියාගන්න try කරනවා. මේක නම් පරණ එකක් මං බෝඩ් එකකින් පන්න ගත්තේ.
රයිට්. ඔයාලට පෙන්වනවා 9.4 UF කියලා පෙන්නනවා. මෙන්න කැපැසිටර් එක 9.4ක් පෙන්වනවා මේක වැලියු එක. මේක 10 UF කියලා තිබ්බේ. ඒ කියන්නේ හොඳ වැලියු එකක් පෙන්වනවා. රයිට්. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට 470 UF වොට් 25 එකක්. ඉතින් මේකත් අපි බලාගමු. ඔව් මේකෙත් පෙන්නනවා හරියටම 438යි UF කියලා පෙන්නනවා. 470 වෙනකොට 439ක් වගේ පෙන්නනවා. ඉතින් මේකේ මේවත් මයින්න පුළුවන්. රයිට්. ඊට පස්සේ CA UF එකක් තියෙනවා අපි ගාව. ඉතින් මේකත් බලමු. CA UF එක බලමු. ටිකක් වෙලා යනවා. 96 UF කියලා පෙන්නනවා. ඒකත් ඔයාලට පේනවා 96 UF කියලා පෙන්නනවා CA UF වෙනකොට. ඒකත් හොඳ තත්ත්වයේ තියෙනවා. රයිට්. ඊට පස්සේ අපි බලමු මේකත් CA UF එකක්. මේකත් අපි බලමු. ඔයාලට පේනවා 87ක් පෙන්නනවා. UF වගේ 87ක් හරියටම ඩිස්ප්ලේ එකේ පෙන්නනවා. රයිට්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි කැපැසිටර් මයින්න පුළුවන් මෙන්න මේකෙන්. හොඳයි මල්ටිමීටර් ඇත්තටම කැපැසිටරත් මයින්න පුළුවන්. රයිට්. ඊට පස්සේ තියෙනවා හර්ට්ස් මයින්නත් පුළුවන් මේකේ. අපි බලමු හර්ට්ස් මැනලා කොහොමද කියලා. ඔයා දන්නවා AC 230 විදුලිය හර්ට්ස් 50ත් 60ත් අතර ප්‍රමාණයක් තමයි එන්නේ. ඉතින් මං 230 හර්ට්ස් ගාන මැන ගන්නවා. ඔයාට වෙන්නවා හර්ට්ස් 49ක් වගේ එනවා දැන්. මේ වෙලාවේ හර්ට්ස් 49ක් වගේ තියෙනවා. මෙතන ඉන්ඩිකේට් කරනවා මෙන්න මේක කොහොමද කියලා. මේක තැනින් තැනට වෙනස්. මේ දැන් මං ඉන්න තැනට හර්ට්ස් 49.9ක් කියන්නේ හර්ට්ස් 50ක් වගේ තමයි පෙන්වන්නේ. රයිට්. ඉතින් හර්ට්ස් මැන ගන්නත් පුළුවන්. ඊට පස්සේ HFE තියෙනවා. මං HFE ගැන වෙනම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද මං ගාව මේ ට්‍රාන්සිස්ටරයක් නැති හින්දා මෙන්න මෙතනින් තමයි ඒක මැන ගන්න තියෙන්නේ. ට්‍රාන්සිස්ටර් එකක් නැති හින්දා මං HFE පිළිබඳව වෙනම කියලා දෙන්නම්. මෙතනින් තමයි ඒක මැනගන්නේ. ඔයාලට පේනවා. මෙතනින් තමයි ඒක මැනගන්නේ. ඊට පස්සේ තියෙනවා මෙතන පියර් තියෙනවා. ඉතින් මම මිලි ඇම්පියර් මට මයින්න මේ අවස්ථාවේ විදිහට බෑ. ඇම්පියර් මයින්නත් බෑ. ඇම්පියර් මයින්න මං ගාව මොකුත් එහෙම නැහැ. මට මේ අවස්ථාවේ සපයා ගන්න බැරි වෙච්ච හින්දා ඇම්පියර් මයින් නැහැ. ඇම්පියර් මයින්නකොට සීරියස් කරලා තමයි මයින්නේ. මෙන්න මේ ප්‍රොබ් දෙකෙන් සීරියස් කරලා තමයි මයින්න ඕන. ඉතින් බල්බ් එකකට වගේ කරන්ට් එක යනකොට ඒක සීරියස් කරලා මයින්න ඕන. ඉතින් මෙන්න මේ ප්‍රොබ් එක ගලවලා මේ පැත්තට හයි කරගෙන තමයි ඇම්පියර් මැන ගන්න ඕන. එතකොට මේකේ ඇම්පියර් මයින්නකටත් මෙතනින් සිලෙක්ට් බටන් එකකින් AC DC වෙනම දාගන්න ඕන. AC DC මෙන්න මේ විදිහට සිලෙක්ට් බටන් එකෙන් මෙතනින් ඇම්පියර් මයින්නකට දාගන්න ඕන. රයිට්. ඊට පස්සේ NCV තියෙනවා. non conducted voltage මයින්න පුළුවන් මේකේ. ඉතින් මෙන්න මෙතනට දාගත්තා NCV එකට. මේකේ NCV එකට දාගෙන අපට මේ දෙක අවශ්‍යතාවයක් නෑ දැන්. මෙන්න මේ විදිහට අරන් මෙන්න මෙම් 230 තියෙනවා නම් ඔයාලට පේනවා ඉන්ඩිකේට් කරනවා හරියටම. මෙන්න මේ ඉස්සරහට අල්ලන්න තියෙන්නේ. ඒතර අපට වෝල්ටේජ් එනවද නැද්ද කියලා මෙන්න මේ ආකාරයට මෙන්න මේ වගේ තැන්වල අපට වෝල්ටේජ් එනවද කියලා හරියට බලා ගන්න හැකියාව තියෙනවා. ඔයාලට පේනවා හරියටම හැකියාව තියෙනවා වෝල්ටේජ් බලා ගන්න. ඉතින් මෙන්න මේකේ ඒක තමයි තියෙන සුවිශේෂී ලක්ෂණයක්. තව කැපැසිටර් සහ ඔය දෙක තමයි තියෙන්නේ. මේක එක දෙයක් අඩුයි 33යි C+ එකට වඩා. ඒ තමයි උෂ්ණත්වය මනින්න බෑ අපිට ටෙම්පරේචර් එක මනින්න බෑ මේකේ. රිපෙයාර් කරන කෙනෙක්ට ඒක වැඩි අවශ්‍යතාවයක් නැති හින්දා අවුලකුත් නැහැ. මේක ඉතින් සෙට්. මේක B+ එක. ඉතින් C+ එකේ නම් ඒ ඔක්කොම ටික තියෙනවා. ඉතින් මේක මාකට් එකේ යනවා 6900ට 7100ට වගේ. අපි දෙන්නේ ගොඩක්ම අඩු මුදලකට. කියන්නේ සාමාන්‍ය මාකට් එකේ තියෙන මුදලට වඩා ගොඩක්ම අඩු කරලා දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක UT 136යි B+ කියන මල්ටිමීටර වෙන කොහෙන් හරි ගන්නවා නම් අනිවාර්යයෙන්ම මේකක් ගන්න කියලා මම යෝජනා කරනවා. මේකත් හොඳයි. හැබැයි මෙහෙම. දැන් මම එදා කිව්වා
33C+ එක ගන්න හොනම් හොඳයි මම යෝජනා කරනවා කියලා. ඒක යෝජනා කරන්නේ ගොඩක්ම ප්‍රපෙයාර් කරන මුල් අවදී කටයුතු තමයි මම ඒක යෝජනා කරන්නේ. මේක යෝජනා කරන්නේ මං සාමාන්‍ය සල්ලි තියෙන ටිකක් කාලයක් වැඩ කරලා පළපුරුද්ද තියෙන අයට මේක හොඳයි. ඇත්තටම ගෙවන ගානට ගොඩක්ම. එහෙනම් අද වීඩියෝ එක මෙන්න මේ විදිහට මම අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අදට ගිහිල්ලා එන්නම් එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් කියනවා මේකේ මිල මම මෙන්න මේ විදිහට රුපියල් 6350කට මේක අපේ මිලදී ගන්න පුළුවන්. ගොඩක් තැන්වල 7000ට 7200ට 7500ට මේක විකුණනවා. ඉතින් 6350ට ගන්න පුළුවන්. ඔයාලට මීට වඩා අඩුවට ගන්න පුළුවන් නම් කොහෙන් හරි ඒත් ගන්න ගැටලුවක් නැහැ. මේක හොඳයි. රෙකමන්ඩ් කරනවා Unity ලාගේ බ්‍රෑන්ඩ් එක Unity ගොඩක් හොඳයි. Unity පාවිච්චි කරන කොල්ලෝ කෙල්ලෝ ඉන්නවනම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාපල්ලා අනිත් උන්ටත් දැනගන්න. ඒ වගේම ලයික් එකක් දාපල්ලා. එහෙනම් channel එක subscribe කරලා තියාගන්න අදට ගිහිල්ලා එන්න හැමෝටම ජය වේවා.